අපි අද බලමු හත්වර චක්‍රය ලේසියෙන් ලියා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන. හරිද? හරි. මේකට පොඩි අපි කොටු නමයක් ගහ ගන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ කොටු නමයක් අපි අද ගන්න ඕනේ. එතකොට මෙයාගේ පටන් ගන්න මේ හත්වරක් නවය දක්වා, හත්වරක් එකේ ඉඳලා හත්වරක් නවය දක්වා තමයි මේක අපිට ලියන්න ලේසි ක්‍රමයක් වෙන්නේ. ඒතර ඕනම ළමයෙක්ට පුළුවන් එකේ ඉඳලා බිංදුවේ ඉඳලා එකේ ඉඳලා ගණන් කරන්න මොන මොන ළමයින්ට සංඛ්‍යාව ගණන් කරන්න පුළුවන් නේ. හරි. එතකොට අපි මෙතනින් පටන් ගන්න බිංදුව, ඊට පස්සේ 1, ඊට පස්සේ 2, ඊට පස්සේ මෙතන දෙකෙන් ඉවර වුණා නම් මෙතනින් දෙකෙන් ඉවර වුණා නම් මෙතන පටන් ගන්න ඕනේ දෙකෙන්. ඔන්න 2, ඊට පස්සේ 3, 4, මෙතන හතරෙන් ඉවර වුණා නම් අපි පටන් ගන්න ඕනේ මෙතන හතරෙන්. ඒක විතරයි මතක තියාගන්න ඕන ළමයි. 4, 5, 6. ඊට පස්සේ පුතේ හරිම ලේසි. අපි මෙන්න මේ සයිඩ් එකේ ඉඳලා එකෙන් පටන් අරගෙන පල්ලෙහාට 1 2 3 4 5 6 ලියන්නයි තියෙන්නේ. එහෙනම් 1 2 3 ඊට පස්සේ 4 5 6 7 8 9. ඔන්න හතරක් චක්‍රය. හතරක් එක හතයි, ඔය විදිහට 14 21 28 35 42 49 56 63. එහෙනම් ඔන්න හතරක් චක්‍රය. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.